මේ දකින විදිහේ ඕනම බෑග් එකක් කෑෂ් ඔන් ඩෙලිවරි හරහා දැන් ඕගලන්ට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම www.fgc.lk website එකෙන් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. එහෙමත් නැත්නම් පිටකොටුව මේන් ස්ට්‍රීට් ෆැෂන් ගැලරි ෂොප් එකට ඇවිල්ලා ලබා ගන්නත් පුළුවන්. ෆැෂන් ගැලරි කියන්නේ අපිට high quality imported bags retail wholesale දෙවිදියටම මිලදී ගන්න පුළුවන් ෂොප් එකක්. මෙතනදී අපිට hand bag, side bag, wedding purse, class bag, backpack, travelling bag, luggages, school bag ඇතුළු බෑග් වර්ග රාශියක් එකම තැනකදී ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට පිටකොටුවේ මේන් ස්ට්‍රීට් එකේ තියෙන ෆැෂන් ගැලරි බෑග් ෂොප් එකට අමතරව පිටකොටුවේ ප්‍රින්ස් ස්ට්‍රීට් එකේ තියෙන ෆැෂන් බෑග් ෂොප් එකෙනුත් මේ හැම බෑග් එකක්ම රිටේල් හෝල්සේල් දෙවිදියටම මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අද අපි ෆැෂන් ගැලරි ෂොප් එකට ගිහිල්ලා වැඩිදුර තොරතුරු දැක බලා ගමු. සුපුරුදු පරිදි ඔයගොල්ලන්ට ආදරයෙන් ආරාධනා කරනවා වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා. හෑන්ඩ් බෑග් කලෙක්ෂන් එකක් තමයි මම ඔයගොල්ලන්ට පෙන්වන්න සූදානම් වෙන්නේ. සාමාන්‍යයෙන් මේ ඩිස්ප්ලේ එකේ තියෙන බෑග්ස් ඔයගොල්ලන්ට ආවට පස්සේ ගන්න පුළුවන් රුපියල් 2950 ඉඳලා ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන ප්‍රයිස් කරලා තියෙනවා. මේ සේල් ප්‍රයිස් එක රුපියල් 2950කට මේ සෙක්ෂන් එකේ තියෙන බෑග් ඔයගොල්ලන්ට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මම බෑග්ස් ටිකක් ඔයගොල්ලන්ට පෙන්වන්නම්. සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ ඩිසයින්ස් වල බෑග් මේකෙත් කලර් රේන්ජ් එකක් තියෙනවා. අපේ අවශ්‍යතාවය අනුව අපිට මිලදී ගන්න පුළුවන්. ඒත් එක්කම මෙන්න මේ වගේ බෑග්ස් අපිට ගන්න පුළුවන් ෆැෂන් ගැලරි එකට ආවට පස්සේ රුපියල් 2950ක මුදලකට. මෙන්න මේ වගේ බෑග් අපිට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්ක මෙතනත් අපිට සෙට් එකක් තියෙනවා. මේ හැම බෑග් එකක්ම අපිට 2950කට මිලදී ගන්න පුළුවන් ෆැෂන් ගැලරි බෑග් ෂොප් එකට ආවට පස්සේ. මේ මෙතනත් ඔයගොල්ලන්ට පේනවා ඇති ඉම්පෝටඩ් බෑග් සෙට් එකක් තියෙනවා. මේ බෑගුත් අපිට ගන්න පුළුවන් රුපියල් 2900 මේ දවස්වල ෆැෂන් ගැලරි එකට ආවට පස්සේ. ඉතින් මෙතන බෑග් ඩිසයින් වල ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවය අනුව ඇවිල්ලා බලලා ඔයගොල්ලන්ට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මේ වගේ බෑග්ස් අපිට තියෙනවා. අපි ඒත් එක්ක මේ පැත්තට ආවොත් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තව අපිට ඩිස්ප්ලේ එකක් තියෙනවා බෑග්ස් වල. මේ ඔක්කොම ලේඩීස් කලෙක්ෂන් තමයි දැන් ඔයගොල්ලෝ දකින්නේ. මේ ලේඩීස් හෑන්ඩ් බෑග් මෙතන තියෙනෙත් හයි ක්වොලිටි ඉම්පෝටඩ් බෑග්ස්. ඔයගොල්ලන්ට පේනවා ඇති ස්පෙෂල් ඔෆර් එකක් යනවා රුපියල් 4900ක මුදලකට අපිට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා මේ ඔෆර් එකේදී. බෑග් වල ඩිසයින් ටිකක් අපි දැන් පෙන්නන්නම් ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගන්න. සාමාන්‍ය මෙන්න මේ වගේ බෑග්ස් අපිට රුපියල් 4900කට ගන්න පුළුවන්. ඒකෙත් මේ කලර් එකට අමතරව තව මෙන්න මේ වගේ කලර් එකකුත් තියෙනවා. සාමාන්‍යයෙන් කලර්ස් තුන හතරකින් අපිට මිලදී ගන්න පුළුවන් මේ වගේ බෑග්ස්. ඒත් එක්ක මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ වගේ බෑග්ස් තියෙනවා. මේවා වෙන්නේ රුපියල් 4900ක මුදලක්. ෆැෂන් ගැලරි ෂොප් එකට ආවට පස්සේ සුදු පාටින් ඔයගොල්ලෝ හෑන්ඩ් බෑග් එකක් හොයනවා නම් මේ වගේ ලක්ෂරි ලුක් එකක් තියෙන ඉම්පෝටඩ් හෑන්ඩ් බෑග් එකක් ඔයගොල්ලන්ට රුපියල් 4900ක මුදලකට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. අපි කළු පාට හොයන කට්ටියට ඩාර්ක් කලර්ස් වලට කැමති කට්ටියට මෙන්න මේ වගේ බෑග්ස් තියෙනවා. මේ බෑගුත් අපිට වෙන්නේ රුපියල් 4900යි. ෆැෂන් ගැලරි එකට ආවොත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මෙතන ඔයගොල්ලෝ ඩිස්ප්ලේ එක බලන්න. එතකොට ඔයගොල්ලන්ට හොඳ අදහසක් ගන්න පුළුවන්. මෙන්න මේ වගේ තමයි මේ 4900ට ගන්න තියෙන බෑග් වල කලෙක්ෂන් එක තියෙන්නේ ෆැෂන් ගැලරි ෂොප් එකට ආවට පස්සේ. අපි ඔයගොල්ලන්ට තව සිලෙක්ෂන්ස් පෙන්නන්නම්. තව මෙතන මේ තියෙන සෙක්ෂන් එකේ තියෙන බෑග් වෙන්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන ප්‍රයිසින් කරලා තියෙනවා. සේල් ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 5900ක මුදලක් වෙන්නේ. ඒකෙත් තියෙන බෑග් වල ඩිසයින් ටිකක් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මෙන්න මේ වගේ අන්කොමන් මේ ග්‍රීන් කලර් එකකින් තියෙන ලස්සන බෑග් එකක්. මේ බෑග් එක වෙන්නේ රුපියල් 5900ක මුදල. ඒත් එක්කම මේ වගේ මෙන්න මේ වගේ ලස්සන කළු පාටින් හොයන මේ වගේ ලක්ෂරි ලුක් එකක් තියෙන මේ වගේ බෑග් එකක් අපිට ගන්න පුළුවන්. මේ බෑග් එක වෙන්නේ මේ දවස්වල ආවොත් අපිට රුපියල් 5900ක මුදලට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතන ලොකු බෑග් වල සිලෙක්ෂන්ස් තියෙනවා. ඔයගොල්ලන්ට මේ ඩිස්ප්ලේ එක බලාගෙන ගියොත් හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. මේ උඩත් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ඩිස්ප්ලේ එකේ බෑග් අපිට රුපියල් 5900ක මුදලකට මිලදී ගන්න පුළුවන්. පිටකොටුව මේන් ස්ට්‍රීට් එකේ තියෙන ෆැෂන් ගැලරි බෑග් ෂොප් එකට ආවට පස්සේ. ෆැෂන් ගැලරි බෑග් ෂොප් එකට ආවට පස්සේ ගන්න පුළුවන් තව හෑන්ඩ් බෑග් කලෙක්ෂන් එකක් තමයි මම ඔයගොල්ලන්ට පෙන්වන්න සූදානම් වෙන්නේ. සාමාන්‍යයෙන් අපිට මේ සෙක්ෂන් එකේ තියෙන මෙන්න මේ වගේ හයි ක්වොලිටි ඉම්පෝටඩ් බෑග්ස් මිලදී ගන්න පුළුවන් ෆැෂන් ගැලරි ෂොප් එකෙන්. මේ බෑග් එක වෙන්නේ රුපියල් 7750ක මුදලක්. ඔයගොල්ලන්ට මේ බෑග් එක ගන්නකොට ෆැෂන් ගැලරි ෂොප් එකෙන් 10% ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. ඒක හින්දා ඔයගොල්ලන්ට ඒ වට්ටමක් ලබා ගන්න පුළුවන්. ඒත් එක්කම අපි ඔයගොල්ලන්ට තව බෑග්ස් ටිකක් පෙන්නගෙන යන්නම්. මෙන්න මේ වගේ බෑග්ස් තියෙනවා. ටිකක් අපි දකින්නේ නැති අන්කොමන් කලර්ස් වලින්. මේ බෑග් එකේ ප්‍රයිස් එක වෙන්නේ 5950ක මුදලක්. මීට අමතරව මේ බෑග් එකේම තව අපිට කලර්ස් කිහිපයකින් මිලදී ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට කලර්ස් සාමාන්‍ය තුනකින් හතරකින් වගේ අපිට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. තව ඔයගොල්ලන්ට අපිට පෙන්නගෙන යන්න ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් ඩිස්ප්ලේ එකේ බෑග් කලෙක්ෂන් එක ගැන. සාමාන්‍ය මේ වගේ බෑග්ස් අපිට ගන්න පුළුවන්. මේ බෑග් එක වෙන්නේ රුපියල් 6950ක මුදලක්. ඒකෙත් තව කලර්ස් තියෙනවා. ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවය අනුව සාමාන්‍ය මේ පේනවා ඇති ඇතුලේ බ්ලැක් කලර් එකෙනුත් අපිට ගන්න පුළුවන් ඒ බෑග් එකම. ඉතින් මේ හැම බෑග් එකේම ඩිසයින් එක අනුව කලර්ස් එකත් කලර්සුත් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවය අනුව මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. අපි ඔහොම තව ඔයගොල්ලන්ට බෑග් ටිකක් පෙන්නගෙන යන්නම්. මෙන්න මේ වගේ මේ අලුතෙන්ම රීස්ටොක් වෙච්ච බෑග් කලෙක්ෂන් එක තමයි ඔයගොල්ලෝ දකින්නේ. 7250ක මුදලකට මිලදී ගන්න පුළුවන් මේ බෑග් එකත්. මේ හැම බෑග් එකකටම අර මම මුලින් සඳහන් කරා වගේ 10% ඩිස්කවුන්ට් එක ඔයගොල්ලන්ට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ෆැෂන් ගැලරි ෂොප් එකේ මේ දවස්වල අලුතෙන් බෑග් රීස්ටොක් වෙලා තියෙනවා. අලුත්ම ෂිප්මන්ට් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ආවොත් මේ වගේ ලස්සන ඩිසයින් වල බෑග් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මේ බෑග් එක වෙන්නේ රුපියල් 7950ක මුදලක්. ඒත් එක්කම අපි ඔයගොල්ලන්ට තව අලුත් වෙච්ච ඩිසයින්ස් ටිකක් පෙන්නගෙන යන්නම්. මෙන්න මේ බෑග් එක ගන්න පුළුවන් රුපියල් 6950ක මුදලකට. තව මෙන්න මේ වගේ ඩිසයින්ස් වල බෑග්. විශේෂයෙන්ම කියන්න ඕන ඔයගොල්ලන්ට මේ හැම බෑග් එකක්ම high quality imported bags. Fashion gallery ආයතනයෙන්ම තමයි මම මීට කලිනුත් ඔයගොල්ලොත් එක්ක වීඩියෝ කීපයක් අරගෙන ඇවිල්ලා තියෙනවා. ෆැෂන් ගැලරි ආයතනයෙන්ම තමයි මේ හැම බෑග් එකක්ම ඉම්පෝට් කරන්නේ. ඒක හින්දා ඔයගොල්ලන්ට high quality imported bags මිලදී ගන්න නම් අනිවාර්යයෙන්ම පිටකොටුවේ තියෙන එකම තැන තමයි මේන් ස්ට්‍රීට් එකේ තියෙන ෆැෂන් ගැලරි කියන්නේ. ඉතින් මෙන්න මේ වගේ ලොකු සිලෙක්ෂන්ස් තියෙනවා. අපිට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මේ වගේ සාමාන්‍යයෙන් බ්‍රවුන් කලර් වලට කැමති කට්ටියට මෙන්න මේ වගේ බෑග් එකක් ගන්න පුළුවන්. වෙන්නේ රුපියල් 7950යි. මේ බෑග් එකට ඔයගොල්ලන්ට 10% ඩිස්කවුන්ට් එකක් ලැබෙනවා. ෆැෂන් ගැලරි ෂොප් එකට ආවට පස්සේ ඔයගොල්ලෝ කලින් දැකපු හෑන්ඩ් බෑග් වගේම මේ වගේ හයි ක්වොලිටි සයිඩ් බෑග්ස් මිලදී ගන්නත් පුළුවන්. දැන් ඔයගොල්ලන්ට සයිඩ් බෑග් වල සිලෙක්ෂන්ස් මම පෙන්නන්නම්. සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ සයිඩ් බෑග් අපිට ගන්න පුළුවන් ෆැෂන් ගැලරි ෂොප් එකට ආවට පස්සේ. ඒකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 5950ක මුදලක්. ඒකෙත් කලර්ස් කිහිපයකින් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති කලර්ස් කිහිපයකින් අපිට මිලදී ගන්න පුළුවන් ෆැෂන් ගැලරි ෂොප් එකට ආවට පස්සේ. ඒත් එක්ක මෙතන මේ සෙට් එකෙත් අපිට සයිඩ් බෑග් වල සිලෙක්ෂන්ස් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති එක එක කලර්ස් වලින් එක එක ඩිසයින්ස් වලින් අපිට මිලදී ගන්න පුළුවන්. ඒත් එක්කම සුදු පාට සයිඩ් බෑග්ස් හොයන කට්ටියට මේ වගේ සයිඩ් බෑග් ගන්න පුළුවන්. රුපියල් 7950 මුදලක් වෙන්නේ. අර සයිඩ් බෑග් වලටත් හෑන්ඩ් බෑග් වලට වගේම 10% ඩිස්කවුන්ට් එක තියෙනවා. ඒක හින්දා අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට ඒ වට්ටම ලබා ගන්න පුළුවන්. ඒත් එක්කම මෙතනට ආවට පස්සේ මෙතනත් තව කලෙක්ෂන්ස් තියෙනවා. මෙන්න මේ වගේ බෑග් එකක් වෙන්නේ රුපියල් 3950ක මුදලක්. ගොඩක්ම රීසනබල් ප්‍රයිස් වලට ඔයගොල්ලන්ට ගන්න පුළුවන් මේ වගේ බෑග් ෆැෂන් ගැලරි ෂොප් එකට ආවට පස්සේ. මෙතන මේ තියෙන්නේ සයිඩ් බෑග් කලෙක්ෂන් එක තමයි දැන් ඔයගොල්ලන්ට පෙන්නගෙන යන්නේ. සාමාන්‍යයෙන් අපිට මෙන්න මේ වගේ ඩිසයින්ස් වල බෑග් ඒත් එක්කම ඔයගොල්ලන්ට පේනවා ඇති මේ වගේ ඩිසයින් වල සයිඩ් බෑග් අපිට ගන්න පුළුවන් ෆැෂන් ගැලරි ෂොප් එකට ආවට පස්සේ. ඉතින් මෙතන ලොකු රේන්ජ් එකක් තියෙනවා, ලොකු ඩිසයින්ස් රේන්ජ් එකක් තියෙනවා. ඔයගොල්ලෝ ආවට පස්සේ ඔයගොල්ලෝ වෙලාව අරගෙන ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවය අනුව අනිවාර්යයෙන්ම තෝරලා බේරලා ගන්න පුළුවන්. අලුතෙන්ම රීස්ටොක් වෙච්ච බෑග් සෙට් එකේ මෙන්න මේ වගේ ලස්සන කියුට් බෑග් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් ෆැෂන් ගැලරි ෂොප් එකට ආවට පස්සේ. ඔයගොල්ලෝ පේනවා ඇති ටිකක් අපි දකින්නේ නැති අන්කොමන් බෑග් ආවොත් අනිවාර්යයෙන්ම ෆැෂන් ගැලරි ෂොප් එකෙන් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. පන් බෑග් වලට කැමති කට්ටියට ඔයගොල්ලන්ට පන් බෑග් මිලදී ගන්නත් පුළුවන් ෆැෂන් ගැලරි ෂොප් එකට ආවට පස්සේ. දැන් මේ දකින ඩිස්ප්ලේ එකේ ඔයගොල්ලන්ට මිලදී ගන්න තියෙන්නේ පන් බෑග් කලෙක්ෂන් එකක්. සාමාන්‍යයෙන් රුපියල් 5750කට වගේ ඔයගොල්ලන්ට මේ වගේ ක්වොලිටි පන් බෑග් එකක් මිලදී ගන්න පුළුවන්. මේ බෑග් වලටත් 10% ඩිස්කවුන්ට් එකක් ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඒකෙත් මෙන්න මේ වගේ ඩිසයින්ස් තියෙනවා. මෙන්න මේ වගේ ඩිසයින්ස් අපිට අපේ අවශ්‍යතාවය අනුව මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ වගේ බෑග් වල ලොකු සිලෙක්ෂන් තියෙනවා ෆැෂන් ගැලරි ෂොප් එකට ආවට පස්සේ. ඒත් එක්කම මේ වගේ පොඩි සයිඩ් බෑග් ටයිප් එකේ පන් බෑගුත් තියෙනවා. රුපියල් 5750ක වගේ මුදලක් වෙන්නේ. ඔයගොල්ලන්ට මේකටත් ඩිස්කවුන්ට් එකක් ලැබෙනවා. ඒත් එක්කම සාමාන්‍යයෙන් ලේඩීස්ලත් හොයන බෑක් පැක්. අපිට ලේඩීස් බෑක් පැක් වලත් කලෙක්ෂන් එකක් තියෙනවා ෆැෂන් ගැලරි ෂොප් එකේ. සාමාන්‍යයෙන් මේ වගේ බෑක් පැක් එකක් වෙන රුපියල් 6950ක මුදලක්. මේකටත් ඩිස්කවුන්ට් එකක් ලැබෙනවා 10% ඩිස්කවුන්ට් එකක්. ඒකෙත් අපිට කලර්ස් තියෙනවා. සාමාන්‍යයෙන් මේ වගේ එක එක ඩිසයින්ස් වලින් මෙන්න මේ වගේ බෑගුත් කාලයක් ඉඳලා කට්ටිය ටිකක් දන්න බෑග් එකක්. මේවත් අපිට ගන්න පුළුවන් ෆැෂන් ගැලරි ෂොප් එකෙන්. අපි මේ පැත්තට ආවොත් මේ පැත්තෙත් අපිට පන් බෑග් වලින් පස්සේ සාමාන්‍යයෙන් අපිට කැෂුවල් දාන්න පුළුවන් විදිහේ මේ වගේ බෑග් කලෙක්ෂන් එකක් තියෙනවා. අපි කිව්වොත් ක්ලාස් බෑග්, ඒ වගේම කැෂුවල් දාන්න පුළුවන් විදිහේ මේ වගේ එක එක දැන් ට්‍රෙන්ඩින් ගිහිලා තියෙන කැරක්ටර් එකක් තමයි ලබ්බු. ලබුබූගේ මෙන්න මේ වගේ බෑග් එකක් ගන්න පුළුවන්. රුපියල් 2950ක මුදලක් වෙන්නේ. මේකටත් ඔයගොල්ලන්ට 10% ඩිස්කවුන්ට් එකක් ලැබෙනවා. ඒත් එක්කම මෙතන තව මේ වගේ බෑග් අපිට ගන්න පුළුවන්. ඉතින් තව ඔයගොල්ලන්ට පෙන්නගෙන යන්නම් මෙන්න මේ වගේ බෑග්. ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා ෆැෂන් ගැලරි ෂොප් එකට ආවට පස්සේ. ඒත් එක්කම ඔයගොල්ලන්ට මේ උඩ ලයින් එකේ පේනවා ඇති ට්‍රාන්ස්පේරන්ට් බෑග් සෙට් එකකුත් තියෙනවා. ට්‍රාන්ස්පේරන්ට් බෑග් කිව්වනම් ෆැෂන් ගැලරි ෂොප් එකට ආවට පස්සේ මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ වගේ ඩිසයින්ස් වල බෑගුත් දැන් ගොඩක් කට්ටිය පාවිච්චි කරනවා. මේකෙත් අපිට කලර් රේන්ජ් එකක් තියෙනවා. සාමාන්‍ය මේ වගේ බෑග් එකේ ප්‍රයිස් එකක් වෙන්නේ රුපියල් 2950ක මුදලක්. ඉතින් අපි ආරාධනා කරනවා ෆැෂන් ගැලරි ෂොප් එකට එන්න. ඔයගොල්ලන්ට ඉම්පෝටඩ් බෑග් ගන්න පුළුවන් පිටකොටුවේ තියෙන හොඳම තැන තමයි ෆැෂන් ගැලරි කියන්නේ. ඉතින් මෙතනට ආවොත් ඔයගොල්ලන්ගේ බජට් එකට අනුව රීසනබල් ප්‍රයිස් එකට හයි ක්වොලිටි ඉම්පෝටඩ් බෑග් එකක් මිලදී ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ස්කූල් බෑග් වගේම බෑක්පැක් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ දකින සෙක්ෂන් එකේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ස්කූල් බෑග් මේ වගේ කලෙක්ෂන් එකක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. රුපියල් 3500ක රේන්ජ් එකට මේ දවස්වල ස්පෙෂල් ඔෆර් එකක් යනවා. ඔයගොල්ලන්ට මේ සෙට් එක සාමාන්‍ය රුපියල් 3500ක වගේ මුදලකට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මේ දැන් දකින බෑග් වල සෙට් එක. ඊට අමතරව මේ උඩත් ඔයගොල්ලන්ට තියෙනවා සාමාන්‍යයෙන් කැෂුවල් එහෙම නැත්නම් ඔයගොල්ලන්ට සාමාන්‍ය ලැප්ටොප් එකක් දාන්න වගේ අවශ්‍ය වෙන මෙන්න මේ වගේ බෑග් වල සිලෙක්ෂන්ස් තියෙනවා. ෆැෂන් ගැලරි ෂොප් එකට ආවට පස්සේ ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මේ වගේ කිහිපයකින් තියෙනවා. සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ බෑග් එකක් වෙන්නේ රුපියල් 6950ක මුදලක්. මේකට 10% ඩිස්කවුන්ට් එක හම්බ වෙනවා. ඒත් එක්කම ඔයගොල්ලන්ට මේ උඩ ලයින් එකේ තව පේනවා ඇති මේ වගේ බෑග් වල ලොකු සෙට් එකක් තියෙනවා. රුපියල් 6950ක වගේ රේන්ජ් එකට තමයි මෙන්න මේ වගේ බෑග් යන්නේ. ඉතින් එක එක මිල ගණන් වලින්, එක එක ක්වොලිටි වලින්, එක එක ඩිසයින්ස් වලින්, එක එක කලර්ස් වලින් ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවය අනුව අනිවාර්යයෙන්ම ෆැෂන් ගැලරි ෂොප් එකට ආවට පස්සේ මේ වගේ ස්කූල් බෑග් සහ බෑක්පැක් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ක්‍රොස් බොඩි බෑග් වල ලොකු සිලෙක්ෂන් තියෙනවා. මෙතනට ආවට පස්සේ ඩිසයින්ස් ටිකක් පෙන්නන්නම්. මේ වගේ ක්‍රොස් බොඩි බෑග් සෙට් එකක්ම අපිට ගන්න පුළුවන් ෆැෂන් ගැලරි ෂොප් එකට ආවට පස්සේ. මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති මේ වගේ ක්‍රොස් බොඩි ඇවිල්ලා තියෙනවා, අලුතෙන් රීස්ටොක් වෙලා තියෙනවා. ඉතින් අපිට ගන්න පුළුවන් ෆැෂන් ගැලරි ෂොප් එකෙන්. ඒත් එක්ක මේ උඩ සෙක්ෂන් එකේ ඔයගොල්ලන්ට පේනවා ඇති ලැප්ටොප් බෑග් සෙට් එකක් තියෙනවා. සාමාන්‍ය රුපියල් 4950ක් වගේ වෙන මේ වගේ බෑග් එකක්. ඒත් එක්කම ඔෆිස් වලට යන්න අවශ්‍ය වෙන විදිහේ බෑග්. ජෙනුයින් ලෙදර් බෑග් ඔයගොල්ලෝ හොයනවා නම් මෙන්න මේ වගේ ජෙනුයින් ලෙදර් බෑග්ස් අපිට ගන්න පුළුවන් ෆැෂන් ගැලරි ෂොප් එකෙන්. මේ වගේ ක්වොලිටි බෑග් එකක් ඔයගොල්ලන්ට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මෙතන මේ වගේ බෑග් සෙට් එකක් තියෙනවා. අපි මේ පැත්තට තව ආවොත් ඔයගොල්ලන්ට මේ ඩිස්ප්ලේ එකේ බලා ගන්න පුළුවන්. මෙතනත් තියෙනවා මේ 3950ක් වගේ වෙන්නේ මේ වගේ ඔෆිස් බෑග් එකක්. ඉතින් බෑග් වල ලොකු සිලෙක්ෂන් එකක් තියෙනවා. ඔයගොල්ලෝ ආවොත් ඔයගොල්ලන්ට හොඳ අදහසක් ගන්න පුළුවන් ෆැෂන් ගැලරි ෂොප් එකට. ඒත් එක්ක මෙතන ට්‍රැවලින් බෑග් වල සෙට් එකක් තියෙනවා. ඔයගොල්ලන් ට්‍රැවල් කරන කෙනෙක් නම් අපිට එක එක බජට් වලට ගැලපෙන විදිහේ බෑග් වල සෙට් එකක්ම තියෙනවා. මේ වගේ බෑග් එකක් වෙන රුපියල් 5950ක මුදලක්. මේ පැත්තට ඔයගොල්ලෝ ආවොත් පේනවා ඉතින් මෙතනත් තියෙනවා මේ බෑග් එක වෙන්නේ රුපියල් 4950ක මුදලක්. ඉතින් අපේ බජට් එක සහ අවශ්‍යතාවය අනුව සාමාන්‍ය ලේඩි කෙනෙක්ට වගේ මෙන්න මේ වගේ බෑග් එකක් අපිට ගන්න පුළුවන් රුපියල් 3950ක මුදලක් වෙන්නේ. ඉතින් ෆැෂන් ගැලරි ෂොප් එකේ තමයි මම ඔයගොල්ලන්ට අර කලින් කිව්වා වගේ හයස්ට්ම සිලෙක්ෂන්ස් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මෙතනට එන්න ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවය සහ බජට් එක අනුව ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම බෑග් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඔයගොල්ලන්ට මගේ මේ පිටිපස්සෙන් පේනවා ඇති නර්සරි බෑග් සහ ස්කූල් බෑග් කලෙක්ෂන් එකක් තියෙනවා. සාමාන්‍ය පොඩි බබාලට අවශ්‍ය වෙන විදිහට මෙන්න මේ වගේ බෑග් ලස්සන බෑග් කලෙක්ෂන් එකක් තියෙනවා. මේ බෑග් එක ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 3250. මේ බෑග් වලට ඔයගොල්ලන්ට 10% ඩිස්කවුන්ට් එකක් අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඒත් එක්කම මෙතන තව ඒ වගේම බෑග් වල තව ඩිසයින් එක එක කාටුන් කැරක්ටර්ස් වලින් අපිට මෙන්න මේ වගේ බෑග් ගන්න පුළුවන්. බෝයි ගර්ල් දෙගොල්ලන්ටම ගැලපෙන විදිහේ ලස්සන බෑග් සෙට් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙතනත් මෙන්න මේ වගේ බෑග් අපිට ගන්න පුළුවන් ෆැෂන් ගැලරි ෂොප් එකෙන් ආවට පස්සේ 3950ක මුදලක් වෙන්නේ මේ වගේ හයි ක්වොලිටි ඉම්පෝටඩ් බෑග් එකක්. මේකටත් 10% ඩිස්කවුන්ට් එකක් ලැබෙනවා. ඒත් එක්ක මෙතන තියෙනවා ටිකක් අපිට වෙනස් විදිහේ මෙන්න මේ වගේ බෑග් වලටත් පොඩි ළමයි කැමති. සාමාන්‍යයෙන් නර්සරි යන කට්ටියට, ප්‍රී ස්කූල් යන කට්ටියට 2250ක මුදලක් වෙන මේ බෑග් එකට ඩිස්කවුන්ට් එකක් ලැබෙනවා ඔයගොල්ලන්ට. ඒත් එක්ක මෙන්න මේ වගේ ලස්සන බෑග් අපිට ගන්න පුළුවන් ෆැෂන් ගැලරි ෂොප් එකට ආවට පස්සේ මම ඔයගොල්ලන්ට ඩිසයින්ස් කිහිපයක් පෙන්නගෙන යන්නම්. මෙන්න මේ වගේ බෑග්ස් අපිට ගන්න පුළුවන් ෆැෂන් ගැලරි ෂොප් එකෙන්. මෙතන තියෙනවා එක එක කලර්ස් වලින් එක එක කාටුන් කැරක්ටර්ස් වලින් රුපියල් 2450ක් වෙන්නේ මෙන්න මේ බෑග් එක. අපිට මේ වගේ ලස්සන කියුට් බෑග් කලෙක්ෂන් එකක් තියෙනවා ෆැෂන් ගැලරි ෂොප් එකේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මෙතන මේ යුනිකෝන් කැරක්ටර්ස් වලින් මෙන්න මේ වගේ ලස්සන බෑග් අපිට ගන්න පුළුවන් ෆැෂන් ගැලරි ෂොප් එකට ආවට පස්සේ. ඒ වගේ ස්පයිඩර්මෑන්, මිකි මවුස්. බෑග් ෂොප් එකේ හෝල්සේල් ඩිපාර්ට්මන්ට් එකේ ඔයගොල්ලන්ට මතක ඇති මීට මාස කිහිපයකට කලින් මං හෝල්සේල් ඩිපාර්ට්මන්ට් එකේ ඉඳලා ඔයගොල්ලන්ට වීඩියෝ එකක් අරගෙන ආවා. මෙතනට ආවට පස්සේ ඔයගොල්ලන්ට හයි ක්වොලිටි ඉම්පෝටඩ් බෑග්ස් හෝල්සේල් ප්‍රයිස් එකට මිලදී ගන්න පුළුවන්. මෙතන බෑග් වල ලොකු සිලෙක්ෂන්ස් තියෙනවා. සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට hand bag, side bag, wedding purse, clutches, backpack, school bag, ඒ වගේම ලගේජස් හැම බෑග් එකක්ම ඔයගොල්ලන්ට ගන්න පුළුවන් හෝල්සේල් ප්‍රයිස් එකට. හෝල්සේල් ගන්නකොට ඔයගොල්ලන්ට මං අදහසක් කියන්න, සාමාන්‍ය බෑග් එකේ ප්‍රයිස් එක අනුව තමයි ගන්න ක්වොන්ටිටි එක වෙනස් වෙන්නේ. ඔයගොල්ලෝ. මිල ගණන් වැඩි. ඒ කියන්නේ ප්‍රයිස් එකෙන් වැඩි බෑග් එකක් ගන්නවා නම් ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් අවම බෑග් තුනක් වුණත් ගන්න පුළුවන්. අඩු මිල ගණන් වල බෑග් ගන්නකොට ඔයගොල්ලන්ට කෑලි 6ක් වගේ බෑග් 6ක් වගේ ගත්තොත් ඔයගොල්ලන්ට හෝල්සේල් ප්‍රයිස් එකට මිලදී ගන්න පුළුවන්. වීඩියෝ එකේ ෆෝන් නම්බර් එක දාලා තියෙනවා, ඒකට කතා කරන්න. එතකොට ඔයගොල්ලන්ට ප්‍රයිසින් සහ හැම විස්තරයක්ම දැනගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේන් ස්ට්‍රීට් එකේ තියෙන ෆැෂන් ගැලරි ෂොප් එකට ඇවිල්ලා ගන්නත් පුළුවන්. ඊට අමතරව ලංකාවේ ඕනම තැනකට ඩෙලිවරි පහසුකම් මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් ඒ හරහත් ඔයගොල්ලන්ට ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගන්න පෙන්නන්නම්. මෙතන බෑග් වල ලොකු සිලෙක්ෂන් තියෙනවා, ලොකු කලෙක්ෂන්ස් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ කතා කරන්න. එතකොට අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට හොඳ අදහසක් දෙයි මෙතනින් අපිට ගන්න තියෙන බෑග් සම්බන්ධව. පිටකොටුව මේන් ස්ට්‍රීට් එකේ හරියටම රතුපල්ලිය ඉස්සරහ මම ඔයගොල්ලන්ට ඇඩ්‍රස් එක කිව්වොත් අංක 186 මේන් ස්ට්‍රීට් කොලම්බෝ 11. ඒ හින්දා බොහොම ලේසියෙන් ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන් මේන් ස්ට්‍රීට් එකට ආවොත් ෆැෂන් ගැලරි ෂොප් එක දැන් ගොඩක් කට්ටිය දන්නවා. ඒත් එක්ක මේක විවෘත වෙලා තියෙන වෙලාවල් ගැන කිව්වොත් උදේ 9 ඉඳලා හවස 7 වෙනකන් සතිය දවස්වල විවෘත වෙලා තියෙනවා. ඉතින් ඒ වෙලාවට ආවොත් ඔයගොල්ලන්ට ගනුදෙනු කරන්න පුළුවන්. මෙතනට ආවට පස්සේ අපිට hand bag, side bag, wedding purse, clutches, backpack, school bag, luggages හැම බෑග් එකක්ම ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. විශේෂයෙන්ම කියන්න ඕනේ මෙතන වැඩිපුරම තියෙන high quality imported bags, ඒ වගේම local bags උත් ඔයගොල්ලන්ට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්ක මේ හැම බෑග් එකක්ම රිටේල් සහ හෝල්සේල් දෙවිදියටම මිලදී ගන්න පුළුවන්. ඒක විශේෂයෙන්ම කියන්න ඕනේ ඔයගොල්ලෝ බෑග් සම්බන්ධ බිස්නස් එකක් කරන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් මෙතනට ආවට පස්සේ ඔයගොල්ලන්ට හෝල්සේල් විදියට බෑග් මිලදී ගන්නත් පුළුවන්. ෆැෂන් ගැලරි බෑග් ෂොප් එක සම්බන්ධ කරගන්න බලාපොරොත්තු වෙන කට්ටියට මම දුරකථන අංකය කියන්නම්. දුරකථන අංකය තමයි 0717 565 564. 0717 565 564 මේ නම්බර් එකට කතා කරොත් ඔයගොල්ලන්ට වැඩිදුර තොරතුරු දැනගන්න පුළුවන්. ඒ වගේම ෆැෂන් ගැලරි ෂොප් එකේ සෝෂල් මීඩියා පේජස් තියෙනවා. Facebook, TikTok, Instagram. ඒ හරහත් ඔයගොල්ලන්ට අලුත් වෙන බෑග් ඩිසයින් හැම දෙයක්ම දැක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම ෆැෂන් ගැලරි ෂොප් එකේ වෙබ්සයිට් එකක් තියෙනවා www.fgc.lk website එක හරහත් ඔයගොල්ලන්ට අලුත් වෙන බෑග් ඩිසයින් හැම දෙයක්ම දැනගන්නත් පුළුවන්. ඒත් එක්කම අලුත්ම ආරංචිය තමයි ඔයගොල්ලන්ට COD සේවාවක් දැන් ලබා දීලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කෑෂ් ඔන් ඩෙලිවරි හරහත් ඔයගොල්ලෝ ඉන්න තැනකටම ලංකාවේ ඕනම තැනකට බෑග් ගෙන්වා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි ආරාධනා කරනවා මේ ස්ට්‍රීට් එකේ තියෙන ෆැෂන් ගැලරි බෑග් ෂොප් එකට එන්න. ඔයගොල්ලන්ට හයි ක්වොලිටි ඉම්පෝටඩ් බෑග්ස් මිලදී ගන්න පුළුවන් තැනක් තමයි මේක. ඉතින් වීඩියෝ එක බලපු හැමෝටම බොහොම ස්තුතියි. අපි තවත් දවසක වෙනස් තැනකදී හමු වෙනකන් හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්න හැමෝටම ජයෙන් ජයම වේවා..